අත්තාහි අත්තනෝ නත්ථි. අපිට අපිත් නැති වෙනකොට ඉතුරු වෙන්නේ මොනවාද? මේ කරගත්ත පින් කුසල් ටික විතරයි ඊළඟ ආත්ම භාවයට. එනිසා යහපත් උදවිය ඇසුරු නිසුරු කරන්නට. වේදනාවක්, පීඩාවක්, ප්‍රශ්නයක්, ගැටලුවක්, ආතතියක් ගෙන දෙන කෙනෙක් ඉන්නවා නම් අයින් කරලා දාන්න. අත්තාහි අත්තනෝ නත්ථි. අපිට අපිත් නැති වෙනකොට ඉතුරු වෙන්නේ මොනවාද? මේ කරගත්ත පින් කුසල් ටික විතරයි ඊළඟ ආත්ම භාවයට. එනිසා යහපත් උදවිය ඇසුරු නිසුරු කරන්නට. වේදනාවක්, පීඩාවක්, ප්‍රශ්නයක්, ගැටලුවක්, ආතතියක් ගෙන දෙන කෙනෙක් ඉන්නවා නම් අයින් කරලා දාන්න.